අද අපි කටට රසට අඹ මාළුවක් හදාගමු. දැන් බලමු ඕන කරන ඒවා. සාමාන්‍යයෙන් අඹ ගෙඩි දෙකක් පමණ ප්‍රමාණයක තමයි මේ තිබෙන්නේ. අඹ ගෙඩි දෙකයි, මිරිස් කුඩු තේ හැඳි දෙකයි, තුන පහ තේ හැඳි භාගයක් පමණ, කහ තේ හැඳි කාලක්, අබ තේ හැඳි කාලක් පමණ, ගම්මිරිස් තේ හැඳි භාගයක්, කුරුඳු කෑල්ලක්, රම්පි පොඩි කෑල්ලක්, කරපිංචා දෙකක් වගේ, සුදු ලුණු බික් දෙකක් පමණ ගන්න, අමිරිස් කරලක්, දී ලුණු සාමාන්‍ය පොඩි ගෙඩියක්, ලුණු කුඩු තේ හැන්දක් අවශ්‍ය නම් තව එක් කරගන්න පුළුවන්, වතුර කෝප්පයක්, පොල් තෙල් මේස හැටි දෙකක් පමණ, සීනි මේස හැටි දෙකක් පමණ ගන්න. දැන් අපි අඹ ගෙඩිය මේ විදිහට කපා ගමු. ඊට පස්සේ අපි අමු මිරිස් බී ලුණු ටිකත් කපාගෙන සුදු ලුණු ටිකක් තලා ගමු. පැහිච්ච අඹ ගෙඩිය ගන්නවා නම් හොඳයි. දැන් අපි මැටි ඇතිලියක් ලිපේ තියලා ඒකට අපි අවශ්‍ය ගත්ත තෙල් ප්‍රමාණය දාලා ඒක හොඳට රත් කරගමු. ඒක රත් වුණාට පස්සේ අපි තලාගත්තු සුදු ලුණු ටික දාලා ටිකක් බෙදෙන්න ආරිමු. ඊට පස්සේ බී ලුණු, රම්පේ කරපිංචා, කුරුඳු කෑල්ල ඒ ටික ඔක්කොම දාලා ටිකක් බෙදෙන්න තියාගමු.